சிரஸ் எஃப்எம் தர்மாசனிய. நமோ தஸ் பகவதோ அரஹதோ சம்மா சம்புத்தஸ். நமோ தஸ் பகவதோ அரஹதோ சம்மா சம்புத்தஸ். நமோ தஸ் பகவதோ அரஹதோ சம்மா சம்புத்தஸ். தர்ம ஸ்ரவணாபிலாஷி போசத் காருணிக பெங்வாத்னி பெங்வாத் ஒப ஹெம தினாம அதத் அங்கஹருவாத தர்மாசனே ஸ்ரவணே கரலா ஜீவிதேட லஸ்ஸன தர்மானுகூல பாடமக் இகன கன்ன அதஹசினுயி சிரஸ் எஃப்எம் குவன் நிதிலிய வடேட எகது வென்னி. போசத் பெங்வாத்னி அதீத ஏக காலேக ஹிட்டியா சுட்டக்வத் இகன கன்ன பெரி வெச்ச அத்யாபனே மகாரிச்ச மனுஸ்ஸேக் தருண வயசுட பத்தெத்தி ஒஹுட முதல் அவசியதா ஏதி வெத்தி ரக்கியாவக் கரன்ன ஓனே உனா. இகனகன நெதி நிசா ரக்கியாவக் ஹொயாகன்ன எக ஹரிம அமாரு உனா. ஓம யத்தி ஒஹுட ஹம்புனா ரக்கியாவக். ஏ ரக்கியாவ தமாய் நகர சபாவே குனுலொரிய குனு அதினேக கெமெத்தகிங் நெமேய் ஏ ரசாவட்டகி ஏத் வின ரசாவக் திபுனி நேனி. டிக காலையாக் நகர சபாவி குனுலொரிய வெடக்கரத்தி ஒகுகே ஏ ரக்கியாவ ஸ்தீரக்கரன காலையாவா. ரக்கியாவ ஸ்தீரக்கலாட்ட பஸ்ஸே உதேட்ட ரக்கியாவட்ட வார்த்தா கரத்தித் ஹவசிட ரக்கியாவெங் நிக்மெத்தித் பெமினென பிட்டவென விழாவ அச்சங்கல்ல அன்ன சித்த உனா. மே மனுஷ்யாட அக்குருளியன்னு பே அடும தரமே அச்சங்கரன்னவத் பே. அத காலே வகே ஏங்கிலி சலக்குன சட்டஹன் கரன்ன யந்திர ஏ காலே திபுனென்னே. ஏ நிசா அனிவாரெங் மே ரக்கியாவே திகட்டம இன்னவனம் அச்சங்கரன்ன ஓனா. ஓட ஏக கரன்னம பே அக்குருளியன்னு பெரிஹிந்த அச்சங்கரன்னு பெரிஹிந்த ஓட்டே ரஸ்ஸாவ கரகனையன்னு லுக்கு பிரஷ்ன ஏதி உனா. ஓ தீரணே கரணவா மே ரஸ்ஸாவ கரண்டத் அக்குருளியன்னு ஓன்னம் மகே அச்சங்கரன்னு பெரிவீம நிசாம மட்டமே ரஸ்ஸாவேங் பிரஷ்னேனவனம் மங் மே ரஸ்ஸாவ தாலையனவா. மொனோ கரண்ணது ஏ மகே ஹெட்டி மட லியன்னு பே ஏத் மட மே ரஸ்ஸாவட்ட அதால காரிய கரண்ணு புழுவாங் மட குணு அஸ்கரண வெடே கரண்ணு புழுவாங் மட வெரி அக்குருளியனேக அக்குருளியன்னு புழுவன்னம் மாங் குணு அதிண்டேன்னு நேனு கேல ஏஆய ரஸ்ஸாவ தாலகியா. ஆயித் ரஸ்ஸாவக் ஹொய ஹொய ஐவிதின கொட்ட ஆப்பிள் கெனல்ல விக்குணன கடேக புஞ்சி ரஸ்ஸாவக் ஹம்புனா. புட்டி படியக்கட்ட ஏ ரஸ்ஸாவ பட்டன் கத்தா. பின்வாத்னி டிக காலையாக் கெனகொட்ட ஒஹு ஏ வியாபாரே பிலிபந்து லொக்கு தனுமக் லபா கத்தா. ஆப்பிள் வெளந்தாம கென ஒஹு தனியம புஞ்சி ஆப்பிள் கடையாக் பட்டன் கத்தா. தன்னவாத பஸ்ஸே காலேக ஒஹு விதேஸ் ரட்டவலிங் ஆப்பிள் கெனல்ல விக்குணன நியோஜித ஆயத்தனையாக் பட்டன் கத்தா. தென் ஒஹு போசத் வியாபாரிகேக் ஒஹு தவசாக் பிட்ட ரட்டகட்ட யான்ன குவன் தொட்டு பொலட்டு கியா. குவன் தொட்டு பொலேதி ஒஹுட எக்க தனக அசங்கரன் உனா. எத்தனை ஹிட்டு குவன் சேவிக்காவ ஒஹுட கேனவா ஒபு துமா மித்தன அசங்கரன் எயா ரபர் சீல் கான சீல் பேட் எக்க அரகன ඇඟිලි සලකුණ එහි තියලා අර කොලේ ඇඟිලි සලකුණ සටහන් කරන්න ලැහැස්ති වුණා. අර ගුවන් සේවිකාව ආන ඔබතුමාට අස්සම් කරන්න බැයිද? ඔහු කියනවා මට අකුරු ලියන්න අස්සම් කරන්න පුළුවන් වුණා නම් මං තාම නගර සභාවේ කුණු ටැක්ටරේ වැඩ කරනවා කියලා. බෝසත් පින්වත්නි, ආදරණීය දුවේ පුතේ, ඔබේ ජීවිතේ ජයග්‍රහණය තියන්නේ ඔබ ඔය දැන් ඉන්න තැනම නොවෙන්න පුළුවන්. ජීවිතේ දිනන්න නම් அபியோகியாக் அவதானமாக் அரகண்ணமோனா சஹா அப்பே ஜீவிதே ஜாக்ரஹனே வெனுவின் தனட்டத்தியன சமஹரதேவால் அத்தாரின் கெப்பகரன் அப்பட சித்த வெனவா. அப்பே ஜீவிதே சாத்துட்டத்தியன் அப்பே ஜீவிதே ஜாக்ரஹனே தியன் முழு ஜீவிதேம தியன் மென்ன மெத்தனமாய் மே ரஸ்ஸாவேமாய் மென்ன மே பெந்தீம துலமாய் எயா தமாய் மகே ஜீவிதே சாத்துட்ட வென கெனக் நெவெய் மே ரஸ்ஸாவ தமாய் மட தியன எக்கம அவஸ்தாவ. එහෙම හිතන්න එපා. එහෙම හිත හිත දුක් විඳ විඳ ඉන්න එපා. මුළු ජීවිතේම අපායක් කරගෙන ඒකෙන් මිදෙන්නේ නැතුව ඒ මැත්තෙම මැරෙන මිනිස්සු, ඒ මැත්තෙම මැරෙන තරුණ දරුවෝ අපේ සමාජෙ ගොඩක් ඉන්නවා. මම කියන්නේ
ඔබේ ජීවිතය සැනසීම හොයාගෙන යන්න. එහිදී ඔබට යම් අත්හැරීමක් කරන්න වුණොත් ඒ පිළිබඳ බය වෙන්න එපා. ඔබ පළමු කොට ඔබව විශ්වාස කරන්න. ආදරණීය දුවේ පුතේ, ඔබ කල්පනා කරන්න, සිද්ධාර්ථ ගෞතම බෝධිසත්වයෝ රජෙක් වෙලා හිටපු කෙනෙක්, සුද්ධෝදන මහරජුරුවන්ගේ පුත්‍රයා, කිඹුල්වත්පුර යුවරජුරුවෝ උපදිනකොටම අනාවැකි කරුවෝ කියලා තිබුණා. ගිහිගෙයි හිටියොත් සක්විති රජ බවට පත්වෙනවා කියලා. ජීවිතේ මිනිස්සෙකුට ලැබෙන්න ඕන සියලු සැප සම්පත් ලැබිච්ච කෙනෙක්. බොහෝ සැප සම්පත් තිබුණා. ඒත් තමන් තුල තිබුණ විශ්වාසයක්, මට මීට වඩා දෙයක් කරන්න පුළුවන් කියලා. ඒ නිසා උන්වහන්සේ ඒ තිබිච්ච සැප සම්පත් බය නැතුව අතහැරියා. ඒව අතහැරලා තනියම ගමනක් ගියා. ඒ ගමනේදී සිද්ධාර්ථ බෝධිසත්වයින්ට හම්බ වෙන සමහර ශාස්ත්‍රවරු ළඟට ගිහිල්ලා ඒ අය ගාව තියෙන දැනුමෙන්, ඒ අයගේ තියෙන අවබෝධයෙන් යමක් කරන්න පුළුවන්ද, යමක් අවබෝධ කරගන්න පුළුවන්ද කියලා අපේ බෝධිසත්වයෝ අත්හදා බැලුවා. ඒ ගන්න කිසි දෙයක් තිබුණ නෑ. හැමෝම දන්න ටික තමයි ඒ අයත් දැනගෙන හිටියේ. අපේ බෝධිසත්වයෝ තීරණය කළා එතනින් යන්න, ඒ අයගෙන් ඈත් වෙන්න. එතකොට ඒ අය කිව්වා, ඔබ යන්න එපා, ඔබට හොඳ අනාගතයක් තියෙනවා, ඔබ අපි ළඟ ඉන්න, අපි ඔබට හොඳ අනාගතයක් හදලා දෙන්නම් කියලා. ඒත් බෝධිසත්වයෝ දන්නවා ඊට එහා ලෝකයක් දිනා ගන්න පුළුවන්. ඒ ඇයි? තමන්ට තමන් පිළිබඳ ලොකු විශ්වාසයක් තියෙනවා. මට මීට වඩා දෙයක් කරන්න පුළුවන්, මේ ලෝකෙ මීට වඩා දෙයක් දිනා ගන්න පුළුවන්. උන්වහන්සේ බය නැතුව ඒ තැනත් අතහැරියා. ගුරුවරු කී දෙනෙක් එහෙම අතහැරලා උන්වහන්සේ ගමන ගියාද? අවසානයේදී තනියම ඒ සත්‍ය හොයාගෙන යන්න තීරණය කළා. උන්වහන්සේ තනියම මහන්සි වෙනකොට උන්වහන්සේ වටේ පිරිසක් එකතු වුණා. උන්වහන්සේ දුෂ්කර ප්‍රතිපදාවල නියැලෙනකොට ඒ දිහා බලාගෙන හිටපු අනිත් අය හිතුවා, මෙන්න බුදු වෙන්න නියම අත්හදා බැලීම කරන්නේ සිද්ධාර්ථ බෝධිසත්වයෝ කියලා. පස්වග මහණුන් ළඟ ඉඳගෙන පුළුවන් තරම් උපස්ථාන කළා. හැබැයි බෝධිසත්වයෝ තේරුම් ගත්තා මේ දුෂ්කර ප්‍රතිපදාව තුලත් මම හොයන නිර්වාණය නැහැ කියලා. උන්වහන්සේ මෙතෙක් අත්හදා බලපු මුළු ලෝකෙම පිළිගත්ත කෙලෙස් තවන ඒ දුෂ්කර ප්‍රතිපදාවත් අත්හැරලා දැම්මා. අත්හරින්න උන්වහන්සේ බය වුණේ නැහැ. ඒ අත්හැරීම තුල අනිත් අය හිතුවා, විශේෂයෙන් පස්වග මහණුන් හිතුවා, සිද්ධාර්ථ බෝධිසත්වෝ දුෂ්කර ක්‍රියා ප්‍රතිපදාව අත්හැරියා. ඒ කියන්නේ ඉතින් බුදු වෙන අදිෂ්ඨානය අත්හැරලා බෝධිසත්වයින් දාලා ගියා. අනේ ඔයාලා යන්න එපා, හරි මං ඉස්සල්ලා වගේම දුක් විඳගෙන ඉන්නම්. බෝධිසත්වෝ එහෙම කිව්වද? එහෙම කිව්වේ නැහැ. මොකද උන්වහන්සේ දන්නවා උන්වහන්සේ හරි කියලා. උන්වහන්සේට විශ්වාසයි උන්වහන්සේගේ ප්‍රතිපදාව. උන්වහන්සේ මධ්‍යම ප්‍රතිපදාවට එනකොට අර වටේ හිටපු හැමෝම දාලා ගියා. හැබැයි ඒකෙන්වත් සැලුනේ නැහැ. උන්වහන්සේ ගමන ගියා. අන්නේ වගේ ඔබේ ගමන ඔබට පැහැදිලි නම්, ඔබට යන්න පාර පැහැදිලි නම්, ඔබට ඉලක්කයක් තියෙනවා නම්, ඒ ඉලක්කයට යන්න ඔබට හැකියාව සහ ආකල්ප තියෙනවා නම්, ඔබ නොසැලී ඔබේ ගමන යන්න. ඒ ගමනේදී යම් යම් සම්දිෂ්ඨාන ඔබට හමු වෙයි. හැබැයි ඒ තැන් ඔබේ සදාතනික නැවතුම් පොළ කරගන්නවා කියලා ස්ථිරව හිතන්න එපා. ඔබට දුර ගමනක් තියෙනවා. ඒ ගමනේදී යම් යම් පුද්ගලයෝ හම් වෙනවා. ඒ පුද්ගලයෝ ළඟ සදාතනිකව නැවතෙනවා කියලා හිතන්න එපා. ඒ ගමනේදී සමහර විට ඔබට හමු වෙන සමහර අය වටිනවා වෙන්න පුළුවන්. හැබැයි ඔබේ ගමනට ඒ අය බාධා සහිත නම් අත්හරින්න. අත්හරින තරම් පෞරුෂයක් ඔබට තියෙන්න ඕන. අපේ ගමන පැත්තක දාලා ඒ අය මැත්තේ දුක් විඳ විඳ ඉන්න තරම් මෝඩ වෙන්න එපා. මිනිස්සු හම් වුණාම ආශ්‍රය කරනකොට, හිතවත්කම් හදාගන්නකොට, ඒගොල්ලෝ යම් අවස්ථාවක අත්හරින්න වුණොත් අත්හරින්න පුළුවන් මට්ටමෙන් ඒ අය ආශ්‍රය කරන්න. අන්න අවශ්‍ය තරම් මිනිසුන්ව හූරගෙන කන්න එපා. එහෙම වුණොත් ඔබට අත්හරින්න බැරි වෙනවා. දැන් බලන්නකෝ, පස්වග මහණුන් සිද්ධාර්ථ බෝධිසත්වයෝ දුෂ්කරක්‍රියා කරන වෙලාවේ බෝධිසත්වයින්ට උපස්ථාන කළා. අපි එහෙම අහලා තියෙනවා. හැබැයි ඔබ අහලා තියෙනවද, පස්වග මහණුන් පැන් උණු කරලා බෝධිසත්වයින්ව නෑව්වා කියලා? පස්වග මහණුන් පිඳුසිගාගෙන ඇවිදෙල්ලා බෝධිසත්වයෝ ආසම කෑම වර්ග ගෙනල්ලා කැව්වා කියලා ඔබ අහලා තියෙනවද? ඔබ අහලා තියෙනවද සුදු හඳුන් ගලගාල බෝධිසත්වයන්ගේ ගෑව කියලා? පස්වග මහණුන් එහෙම කළේ නැහැ. ළඟ හිටියා, හයියක් උනා,
එකට එක ගමන ගියා. ඒක තමයි උපස්ථානය කියන්නේ. නැතුව 16 න්සේ බෝධිසත්වයෝ පස්වග මහණුන්ගෙන් වැඩගත්තේ නැහැ. අනවශ්‍ය ප්‍රමාණය උදව් ගත්තේ නැහැ. එහෙම වුණ නිසා තමයි බෝධිසත්වයින්ට ඒ අයව ලේසියෙන් අත්හරින්න පුළුවන් වුණේ. එහෙම නැත්තම් පස්වග මහණුන් මොනවද කියන්නේ? අපෙන් හැමදේම කරගෙන, අපෙන් හැමදේම අරගෙන, නාවගෙන, කවාගෙන, පොවාගෙන දැන් අපිව දාලා යනවා. එතකොට එතන බැඳීමක්නේ. එතකොට බෝධිසත්වෙන්ට චෝදනා කරනවා. බෝධිසත්වයන්ගේ හිතටත් පෘථග්ජන හිතක් නිසා හිතෙන්න පුළුවන්, අනේ ඒකත් ඇත්ත, මොනවා වුණත් ඒගොල්ලෝ මට මෙහෙම කරලා තියෙනවා, ඒගොල්ලෝ එක ඉන්න බැරි වුණත් මගේ ගමන පැත්තක දාලා මේ අය වෙනුවෙන් කැප වෙන්න ඕනේ, මොකද මට මෙච්චරක් උදව් කරලා තියෙනවා. අන්න දැක්ක නේද, අපි මිනිස්සු ආශ්‍රය කරනකොට කිසි හැවිල්ලක් බැලිල්ල නැතුව හැම දේම මිනිස්සුන්ගෙන් ඌරලා කාපුවාම අපිට ඒගොල්ලෝ අත්හරින්න බෑ. අත්හැරියොත් මොකද වෙන්නේ? සමහර අය ඉන්නවනේ කොච්චර උදව් ගත්තත් ජීවිතේම හැම දේම කරගෙන හිතුන ගමන් අත්හැරලා දානව කිසිම කලගුණයක් නැතුව. එහෙම වුණාම මොකද වෙන්නේ? උදව් කරපු කෙනාගේ හිතේ අප්‍රමාණ වෛරයක් ඇති වෙනවා, මරාගෙන මැරෙන්න හිතෙනවා. සමහර විට ප්‍රේම සම්බන්ධතා හදාගත්තාම ඒ ඇසුරේ සීමාව අපේ ළමයින්ට තේරෙන්නේ නැහැ. පින්වත්නි, මම මෙහෙම කියන්නේ සමහර පිරිමි ළමයි ඇවිල්ලා මාත් එක්කම ඔහොම කතා කියලා තියෙනවා. මේ මෑතකදී අපි ධර්මාසනයේ ධර්මදේශනාවකදී කිව්වා බැඳීමක් ඇති වෙලා බැරි වෙලා හරි නැති වුණොත් ආයේ පස්සේ මරන්න, කොටන්න, කපන්න යන්න එපයි කියලා. කවදාවත් වෛර කරන්න එපා කියලා. යන්න ඇරලා සුබ පතන්න කියලා. අන්න එහෙම පාලනය කරගන්න බැරි මට්ටමේ වෛරී සහගත හැඟීමක්, පීඩනයක් තිබෙනවා නම් ඇවිල්ලා අපිත් එක්ක කතා කරන්න කියලා අපේ දරුවන්ට කිව්වා. සිරස මාධ්‍ය ජාලය හරහා හොයාගෙන ඇවිදිලා බොහෝ දෙනෙක් අපිත් එක්ක කතා කළා. ඔන්න ඔය කියන විදිහේ වෛරයක් මගේ හිතේ තියෙනවා කියලා. අපි කිව්වා ගීතයක් ලියලා, කවියක් ලියලා පිට කරන්න කියලා. හැබැයි ඒ අය කිව්වා ඔබ වහන්සේ බණට කිව්වා වගේ කවි කියලා, සින්දු කියලා පිට කරන්න පුළුවන් මට්ටමේ තරහක් නෙමෙයි අපේ හිතේ තියෙන්නේ. ඒකට හේතුවක් තියෙනවා. අපේ මුළු ජීවිතේම හූරගත්ත ඔය කට්ටිය පස්සේ අපිව නිකම්ම නිකං කුණු ගොඩවල් වගේ විසි කරලා දැම්මා. අපිව පාවිච්චි කළා. ඒ නිසා මට වෛරයක් තියෙනවා. මම රට යන්න හිටියේ ඔය ගෑනු ළමයා හින්දා තමයි. මම මේ රට ගමන නැවැත්තුවේ එයා එපා කිව්ව හින්දා, එයාව බලා ගන්න ඕන හින්දා. මගේ මුළු අනාගතේම මම නැති කරගත්තා හාමුදුරුවනේ. මගේ මුළු පඩියම මම එයාට වියදම් කළා. එයා ගන්නවා මගේ සල්ලි. මගේ පඩිය account එකට දාපුවාම බැංකු පොත මං ළඟ, කාඩ් එක එයා ළඟ. එයා තමයි මුළු පඩියම ගන්නෙ. මාසේ 20 වෙනිදා 30 වෙනිදා වෙනකොට මගේ බැංකු පොතේ රුපියල් 500කට වැඩියෙන් නැහැ. එයාට ෆෝන් අරන් දුන්නේ මම. ෆෝන් වලට බිල් ගෙවන්නේ මම. රවුටර් අරන් දුන්නේ මම. ඉන්ටර්නෙට් බිල් ගෙවන්නේ මම. ඇඳුම් අරන් දෙන්නේ මම. ඒ විතරක් නෙමෙයි, එයාගේ ගෙදර අයටත් කරන්නේ මම. තව කෙනෙක් කියනවා එයාගේ බැඳීම නිසා, එයාගේ සම්බන්ධය නිසා එයාගේ රස්සාවට ගොඩක් ප්‍රශ්න ආවලු. රස්සාවෙන් බොස්ලාගෙන් ලොකු පීඩනයක් ආවලු. ඒ රස්සාව අතහැරියලු. අවුරුදු ගාණක් කරපු හොඳ තැනක් තිබිච්ච රස්සාව අතහැරලා ඒ ගෑනු ළමයා වෙනුවෙන් නිදහස තියෙන රස්සාවක් හොයාගත්ත කියලා. සමහර පිරිමි ළමයගේ පවුල්වල අම්මා තාත්තා පවා අහිමි වෙලා මේ බැඳීම නිසා පිරිමි ළමයගේ ගෙදරින් විරුද්ධයි. ඒත් මේක නවත්තන්නේ නැහැ. අන්තිමට අම්මා තාත්තා නැති වුණා, සහෝදර සහෝදරියෝ නැති වුණා. ඒත් අතෑරියේ නැහැ. වටින නිසා, ඕන නිසා, ආදරය නිසා. එක පිරිමි ළමයෙක් කිව්වා එයා යමක් කමක් තියෙන පවුලක කෙනෙක්. පිරිමි ළමයා ඒ සම්බන්ධ ගැන ගෙදරට කියන්න කලින් ලොකු බැංකු ණයක් අරගෙන ගෑනු ළමයාගේ බාගෙට හදපු ගේ ලස්සනට හදලා දුන්නා. ඒ ගෙදර පිළිවෙලට හදලා ගෘහ භාණ්ඩ අරගෙන අම්මලට කියන්න පුළුවන් මට්ටමකට ඒගොල්ලොන්ව අරගෙන තමයි ගෙදරට කිව්වේ. එච්චර දේවල් කරලත් ගෙදරට කියලා මේවා ස්ථීර වෙන්න ඕන මෙන්න තියෙද්දි ඒ ගෑනු ළමයා වෙනස් වුණා. ඒ ගෑනු ළමයාගේ අම්මා කියනවා පුතේ මේකට අපි කැමති නෑ, මේක ගැළපෙන්නේ නෑ. දැන් තමයි හඳහම් බලන්න පුළුවන් උනේ. අනේ බලන්නකෝ, හඳහන් ගැලපෙන්නේ නැහැ. කොහෙවත් ඉන්න ග්‍රහයෝ දැන් දාගන්නව මැද්දට. ගෙවල් හදාගෙන, ඉඩම් අරගෙන, සල්ලි ඉතුරු කරගෙන, රත්තරම් බඩු හදාගෙන, වාහන අරගෙන ඔක්කොම ඉවරයි. අපි ගැලපෙන්නේ නැහැ. මං ඔයාට ආදරේ හින්දා මේක නවත්තන්නේ. අපි බැන්දොත් ඔයා මැරෙනවා. ඔයාට අපලයි. මේම කියලා මග අරිනවා. අවසානේ දෙයාලා කියනවා මරන්නනේ හිතෙන්නේ ඉතින් කියලා. අපි දකිනවා සමාජේ බෙල්ල මිරිකලා මරනවා. ඇනලා කොටලා කපලා මරනවා.
අපි දකින්නේ අවසාන ප්‍රතික්‍රියාව අපි කතා කරන අය ගැන හරි සංවේදීව. අනේ බලන්නකෝ මේ සමාජ කොච්චර පිරිහිලාද. අහිංසක මල් කැකුලක් වගේ ගෑනු ළමෙක්ව සතෙක් වගේ මරලා දැම්ම පාරේ. අපි ඒක විතරයි දකින්නේ. කවුද ඒ ප්‍රතික්‍රියාවට හේතු වෙච්ච ක්‍රියාව ගැන හොයලා බැලුවේ? කවුද ඒ ඇතුලේ තියෙන ඇතුලාන්තය හොයලා බැලුවේ? අවසානයේදී ලොකු අසාධාරණයක් සිද්ධ වෙච්ච නිසායි කොහෙන් හරි එවැනි අපරාධයකින් ඒ පීඩනේ පිට වෙන්නේ. ඔබ හිතන්න අපේ බෝධිසත්වයෝ පෙරම් පුරන කාලේ දාන පාරමිතාව පුරද්දී කී වතාවක් නම් තමන්ගේ පෙම්වතිය තමන්ගේ බිරිඳ දන් දීලා තේනවද? අපි හොඳටම දන්න අවසාන පාරමිතා පුරපු භවයේ වෙස්සන්තර රාජ්‍යරෝ mantri දේවියව දන් දීපු විදිහ, පරිත්‍යාග කරපු විදිහ කී වතාවක් ඒ පාරමිතාව පිරුවද? ඒක පාරමිතාවක් වෙන්නේ ඇයි? ඒක බුදු බව පතනා බෝධිසත්වයෙකුට ඒහා සමාන බෝධිසත්ව හිතක් තියෙන කෙනෙකුට පමණක් කළ හැකි දෙයක් නිසා. එය පන්සලකට නොගිය හරිහමං අවබෝධයක් නැති අඳබාල තරුණයෙකුගෙන් බලාපොරොත්තු වෙන්න එපා. ඒ පාරමිතාව තමා විසින් පෝෂණය කළ, තමා විසින් රැකවරණය ලබා දුන්, තමා විසින් ආදරය කළ පෙම්වතිය වෙන කෙනෙකුට අයිති වෙනවා දැකලා ඒ දිහා බලලා සතුටු වෙන බෝධිසත්ව හිතක් ඔබ ඇසුරු කරන අයට තිබේවි කියලා විශ්වාස කරන්න එපා. එවැනි වෙලාවක ඔවුන් සමහර විට ඒකට දක්වන ප්‍රතිචාරය පිහිපාරක් වෙන්න පුළුවන්. ඒ නිසා මේ බැඳීම් හදාගද්දී කොයි වෙලාවෙ හරි ඔබට හිතුනොත් එක ගැළපෙන්නේ නැහැ කියලා, ඔබේ සතුටට ඔබේ සැනසීමට තදබලව ඒ බැඳීම බාධා කරනවා කියලා ඔබට හිතුනොත්, ඔබට ඒක වෙනස් කරගන්න නවත්ත ගන්න පුළුවන් මට්ටමින් ඔබේ බැඳීම් පවත්වගෙන යන්න ඒ තරමට ඔබ බුද්ධිමත් වෙන්න. යම්කිසි පුද්ගලයෙක් ආශ්‍රය කරන්න කලින් එයා කවුද කියන එක අපිට තේරුම් ගන්න බැහැනේ. අපි කියන්නේ කතාවට කාලා බලලා තේරුම් ගන්නද? කෙනෙක්ව තේරුම් ගන්න වෙන්නේ ආශ්‍රය කරලමනේ. ආශ්‍රය කරන කෙනා තමයි, ළඟින් ආශ්‍රය කරන කෙනා තමයි ඒ කෙනාගේ ගඳ සුවඳ දෙකම දන්නේ, සුදු කළු දෙකම දකින්නේ. ඉතින් ඔබ පිටින් පේන ඉතාම කඩවසම් තරුණයෙකුට කැමති වෙනකොට සමහර විට කලක් ආශ්‍රය කරද්දී ඔහු ඉතාම කාඩකූඩ චරිතයක්, අසංවේදී චරිතයක්, අකාරුණික චරිතයක් වගේ වටහා ගන්නවා. බලන්න මේ මම ඇස් දෙකට දැක්ක උදාහරණයක්. සිරස FM ගුවන්විදුලියේම උදෑසන විකාශය වෙන අමාදම් මිහිර දේශනාව පටිගත කරන්න මම එනවා. බත්තරමුල්ල පැලවත්ත පහු කරගෙන එනකොට කල ලයිට් එකක් ළඟ අපි නවත්තගෙන හිටියා ටිකක් වෙලා. එතන අපිට තප්පර 55ක් 60ක් විතර වගේ නතර කරගෙන ඉන්න සිද්ධ වුණා. ඒ ඉන්නකොට මම දැක්කා පාර අයිනේ කොල්ලෙකුයි කෙල්ලෙකුයි කතා කර කර ඉන්නවා. ටිකක් වෙලා කතා කර කර ඉඳලා අර කොල්ලා කෙල්ලට ගැහුවේ නැතයි කන පුරවල පාරක් වම් කන ගැලවිලා දකුණු පැත්තෙන් එළියට එන තරම් හයියෙන් අනේ අර කෙල්ල විසි වෙලා ගියා. වාහන පොලිමේ හිටපු ඔක්කොම ඒ සිද්ධිය දැක්කා. මම කල්පනා කළා අනේ මොකටද මේ මෝඩ වැඩේ කරන්නේ? මේ මොන ආදරයක්ද? මේ මොන බැඳීමක්ද? පුද්ගලයේ ජීවිතයට ලං කරගන්නේ අපි අපේ ජීවිතේ තනියෙන් ඉන්නවටත් වැඩිය ලස්සන කරගන්න පාර පාර ගනි ගුටි කකා කවදාවත් ආව නැති කුණුහරුප කතා අහගෙන මොකද්ද මේ කරන්නේ? අන්න ඒ වගේ වෙලාවට ඔබට හිතෙනවා නම් මේක හරියන්නේ නැහැ කියලා ඔබ දෙපාරක් හිතන්න එපා. බය නැතුව අතහරින්න, බය නැතුව අතහරින්න. ඔබ අයිති ඔබට, ඔබට තියෙනවා ගමනක්. මේ ජීවිතයේ අවසාන බලාපොරොත්තුව මොන දේ කරලා හරි සතුටෙන් සැනසීමෙන් ලස්සනට ජීවත් වෙන එක. අද කාලේ පිරිමි ළමයිගේ තියෙන රැල්ලක්ද මන් දන්නේ නැහැ. තමන් ආදරය කරන කෑනු ළමයට කරියට ගහනවා. අපි දැකලා තියෙනවා මේ ඉස්කෝලේ ඇරිච්ච වෙලාවටත් පාර අයිනි ඉස්කෝලේ ඇඳුම ඇඳගෙන කොල්ලෝ කෙල්ලන්ට පාර දෙනවා. ඇයි කියලා අහපම ගහලා හරි හදන්න ඕනි කියලා. මේ ගහලා හදන්න තාත්තද මොකද්ද පුතේ ඕක? ගෑනු ළමයට ගහන එක පිරිමිකමක්ද? ඇයි ඔබට ඔය තත්ත්වෙ උදා වුනේ? ඔබ කල්පනා කරන්න මෙහෙම මෙච්චර ආදරෙන් කියලාත් මේක හැදෙන්නේ නැති හින්දා ගහන්නේ. හරි, ගහලා හදලා තියාගන්න තරම් වටින අයදානේ ඔය. අත්තරලා දාන්නකෝ. ඔබ ඔබට මොකද්ද වෙලා තියෙන්නේ? කාගේ හරි දුවෙක් පාරේ තියාගෙන දිනෝදාහක් ඉස්සරහා
සෙනගට පේන්නේ කනට ගගා ඔබේ தත්ත්වය මොකද්ද? ඔබ මොන මෝඩෙක් වෙනව ඔබව? සමාජයේ ඔබ දිහා මහා මෝඩෙක් දිහා විදිහට බලන්නේ. ඔබේ හිතේ තරහ වෛරය වැඩි වෙනවා. පස්සේ ලැජ්ජාව, පස්සේ දුක ඔබ හඬනවා. ඔබ කල්පනා කරන්න මේ ආදරය කරන්න කියලා පටන් ගත්ත මුල් කාලෙම මෙහෙම ගුටි ගහගන්න වෙනවනම් කවදා හරි කසාද බැන්ද කාලෙක ඔය අගය, ඔය බය, ඔය වටිනාකම ඔය තව අඩු වෙන එක නෙවෙන්නේ. එතකොට කොච්චර ගහන්න වෙයිද? අදටත් පාරක් පාරක් ගානේ කනට ගහනන් හදාගෙන යන්නේ ඔබට මුළු ජීවිතේම යමපල්ලෙක් වගේ ගුටි ගගහ තමයි ඉන්න වෙන්නේ. ඒ නිසා දැම්මම තීරණය කරන්න මෙව්ව හදන්න බෑ. අතහැරලා දානවා. ඔබ බලන්න බන්ධනාගාරවලට ගිහිල්ලා ඒ මිනිස්සු කෙන කතා. හරි හොද සංවේදී මිනිස්සු, සමහරු චිත්‍ර ශිල්පීන්, සමහරු කලාකරුවෝ බිරිඳ මරලා හිරේ ගිහිල්ලා. එච්චර ලස්සන හිත් තිබිච්ච මිනිස්සු කොහොමද බිරිඳ මරලා හිරේ ගියා කෙනෙක් අපි විශ්වාස කරන්නේ? ඒ මිනිස්සු ඒ තත්ත්වයට පත් වෙලා. මොකද මේ නොගැලපෙන අය එකට ඉන්න පටන් ගත්තාම අවසානයේදී අර ලස්සන හිතක් තිබිච්ච මිනිහා නතර වෙන්නේ මිනිමරුවෙක් වෙලා. සමහර පෝසත් මිනිස්සු, ප්‍රකෝටි පොතියෝ, ට්‍රිලියන පොතියෝ බිරිඳට හොරෙන් තව අනියම් සමදතා හොරෙන් පවත්වගෙන ගිහිල්ලා. අනියම් බිරිඳෑවරු අර මිනිස්යාගේ සියලු සේසතම හෝරගෙන කාලා. මිනිහා පාරටම වැටිලා නායකාරයෙක් වෙලා හිරගෙදරදී මට හම්බ වුණා. මිනිස්සුන්ට එම වෙන්නේ ඇයි? අතහැරගන්න බෑ. පෞරුෂයක් නෑ. අත්හරින්න ඕන තැනදී අත්හරින්න බෑ. ඒ මත්තෙම නැහෙනවා. එම වෙන්න එපා. අපේ තරුණ පුතාලට මම මේ ටික කියන්නේ. ඔබ පැත්තකට ගිහිල්ලා චුට්ටක් තනියම කල්පනා කරන්න. පුතේ කාමරයට ගිහිල්ලා කණ්ණාඩි මේසෙ ළඟ ඉඳගෙන ඔබ දිහාම බලාගෙන අහන්න ඔබෙන්. ඔබ මේ පාරවල් ගානේ ගෑනු ළමයිට ගගහ දඬුවම් කර කර කන මිරික මිරික ඔය කරන්නේ, ඔය හදන්න හදන්නේ, ඔබට ඔයිට වැඩිය කවුරුවත් හොයාගන්න ලැබෙන්නේ නැහැ. මේ තමයි මට හම්බෙච්ච එකම කෙනා, හොඳම කෙනා, වටිනම කෙනා, ලස්සනම කෙනා. මෙයා කොච්චර වැරදි වුණත් මට මෙච්චර ලස්සන කෙනෙක් මට ආයෙ හොයාගන්න ලැබෙන්නේ නැහැ කියලා ඔබේ හිත කියනවා. ඔබට ඔබ පිළිබඳ විශ්වාසයක් නැහැ. ඔබ ඒ නිසා ඒ මත්තෙම නැහෙනවා. සමහර විට යාළුවෝ කියනවත් ඇතිනේ තැඹිලි ගෙඩියට වහපු කපුටා වගේ කියලා. උඹේ හැටියට ඕම කෙල්ලෙක් උඹට ජීවිතේට ආයෙ හොයාගන්න හම්බෙන්නේ නැහැ කියලා යාළුවෝ කියනවා නේද? එතකොට ඔබ තවත් උඩ යනවා. මුළු ලෝකෙම යා වෙනවා. ඊ මත්තෙම නැහෙනවා. කොච්චර වැරදි වුණත්, කොච්චර නරක ගතිගුණ තිබුණත්, එයා කොච්චර අකාරුණික වුණත් ඔබ අඬා අඬා, ඔබ බැන බැන, ගුටි ගගහ, පාරවල් ගානේ පහර දිදි හදන්න හදනවා. මොකටද? ඔබ බලන්න වටපිට, ඔබ බලන්න ව්‍යාපාරික ලෝකේ දිහා. හරි කැත, කළු, තඩි, මහත, මහත්තුරු විවාහ වෙලා ඉන්නේ ගොඩාක් ලස්සන. ඔබ ඔය හොයාගෙන ඉන්න කෙනාටත් වැඩිය 10,000 ගුණයක් ලස්සන කාන්තාවෝනේ. ගැලපෙන්නේ නැත්තම් අත්තරින්ද පහර දිදී ගුටි ගග හදන්න තරම් වටිනාකමක් ඔය කාගේවත් නැහැ. ඔබ කුසින් වදාගත්ත දරුවෙක් නෙමෙයිනේ. කුසින් වදාගත්ත දරුවෝ නම් කොහොම හරි ගහලා හරි හදන්න හැංගීමක් දෙමව්පියන්ට තියෙනවා. මොකද ආයෙ දරුවෝ හදන්න බෑ. ඔච්චර තමයි දරුවෝ කියලා ඉන්නේ. හැබැයි ඔබ පෙම්වතියක් හොයාගත්තාම එයා මේ මුළු ලෝකෙම ඉන්න එකම ගැහණිය නෙවෙයි. සමහර විට ඔබට ඔයිට වඩා සුන්දර අනාගතයක් උදා වේවි. ඔබ මොකද කරන්න ඕන? හොඳට විභාග ටික කරන්න. මූණ කැත වුණත් කමක් නැහැ. ඔබ කළු වුණත් කමක් නැහැ. ඔබ දුප්පත් වුණත් කමක් නැහැ. ඉස්සර වෙලා හොඳට ඉගෙන ගන්න. හොඳට විභාග පාස් කරන්න. A+ දාලා යන්න කැම්පස් එකට. ඩිග්‍රියක් ගන්න. ඔබ ව්‍යාපාර පටන් ගන්න. තන්නියම මහන්සි වෙන්න. ඔව මොකුත් හිතන්නේ නැතුව දුක් විඳලා මහන්සි වෙන්න. මහන්සි වෙලා හම්බ කරන්න. ඔබ ගන්න බෙන්ස් කාර් එකක්, BMW එකක්, Audi එකක්, Hammer එකක්, ලැම්බෝගිනියක් ගන්න. කෝටි ප්‍රකෝටිපතියෙක් බවට පත් වෙන්න. ඊට පස්සේ බලන්න ඔබ ඔය ලස්සනයි කියලා හිතන් හිටියාටත් වඩා ගොඩක් ලස්සන අය ඔබේ පස්සෙන් එන්නේ නැත්ද කියලා. පිරිමියා කියලා කියන අන්න එහෙම ලොකු වටිනාකමක් දෙන්න පුළුවන් චරිතයක්. ඒ චරිතය බාල්දු කරන්නේ පිරිමි ළමයිම තමා. ඒ වගේම අපේ ගෑනු ළමයිනුත් හිතන්න ඕන. පාරක් පාරක් ගානේ ගුටි කකා, අම්මගෙන් තාත්තගෙන්වත් ඔහොම පාරේ ගුටි කාලා නැති ඔබ ගෑනු ළමේ කියන්නේ කොච්චර ගෞරවණීයව ඉන්න ඕන කෙනෙක්ද? කොච්චර නම්බුකාර විදිහට ඉන්න ඕන කෙනෙක්ද? සමහර ගෑනු ළමයිට වචන 10කට එකක් කුණුහරප කියන්නේ පිරිමි ළමයි. කුණුහරපෙන්මයි කතා කරන්නේ. අම්මා කියනවද එහෙම? තාත්තා කියනවද එහෙම? පිට මිනිහෙක් ඔබට එවැනි කුණුහරපයක් කිව්වනම් ඔබේ තාත්තා ගිහිල්ලා ඒ මිනිහට ගහලා එනවා. ඒ තරම් ඔබට වටිනාකමක් තියෙනවා. ඒත් ඔබ උදේ ඉඳලා හැන්ද වෙනකන් කොහෙවත් නැ කෙක්ගෙන් කුණුහරප අහනවා.
ගුටි කනවා. තුන් හිතකවත් නැති දේවල් කියලා ඔබට නිඳා කරනවා. ඔබ කොච්චර හොඳද, ඔබ කොච්චර පිරිසිදුද, ඒත් ඔබව පාර යන ගණිකාවකගේ මට්ටමට දාලා කතා කරනවා සමහර පිරිමි ළමයි. ඔබ ආදරේ නිසා හරි, බැඳීම් නිසා හරි, ඒ කෙනා වටිනව නිසා හරි, ඒ සේර විවසගෙන ඉන්න බලන්න අං එනවද කියලා, කණ්ණාඩි මේසෙ ළඟට ගිහිල්ලා බලන්න අං එනවද කියලා, කොණ්ඩෙ ඈත් කරලා අම්මා බලන්න දූගේ අං එනවද කියලා. නැත්තං ඔම වෙන්න බෑ. මොකක්ද අනේ ඔච්චරම බාල්දු වෙන්නේ? ඔබ කල්පනා කරන්න, දුක් විඳින්න එපා. නින්දා අපහාස විඳගෙන, දුක් වේදනා විඳගෙන, ගුටි කාගෙන, කුණු අරප අහගෙන අපි තව කාට හරි ආදරේ කරන්න ඕනේද? මොකද්ද ඒ ආදරේ තේරුම? ආදරේ නම් බැඳීමක් නම්, එය සාර්ථක නම් ඒ නිසා අපේ ජීවිතේ ලස්සන වෙන්න ඕන. මේ මොකද්ද වෙලා තියෙන්නේ? ඒක දුකක් වගේ වැටුණාට පස්සේ, ඒක ගැළපෙන්නේ නැහැ කියලා තේරුණාට පස්සේ ඔබේ හිත ශක්තිමත් කරගන්න එය අත්හරින්න පුළුවන් වෙන මට්ටමට. අත්හරින්න එමත් ඉන්න එපා, ඒකේ ගිල්ල මැරෙන්න එපා. ඔබ අත්හරින්න. හැබැයි අත්හරින්න නම් අත්හරින්න පුළුවන් මට්ටමට ආශ්‍රය කරලා තියෙන්න ඕන. ඔබ ඒ පිරිමි ළමයාගේ සේසතම හූරගෙන කෑවනම් ගෙදර වැඩ ටික ඔක්කොම කරගත්තේ තින්ත ගානේ කේනඳලා වැසිකිලි වල උතුරනකොට සුද්ධ කරපු එකේ ඉඳලා සීරම කරගත්තේ පිරිමි ළමයාගෙන් නම් කොහොමද අත්හරින්නේ? දැන් අත්හරින්න කතා කරනකොට එහෙන් එනවා මිනි මරන්න. දැන් ඔබ බැඳිලා ඉවරයි. ගැළපෙන් නැතත් අර ගත්ත සල්ලි වලට, අර ගෙවපු ණය වලට, ගෙදරට ගෙවන්න ගත්ත බඩු වලට හිලව් වෙන්න ඔබට මොකද්ද දෙන්න වෙන්නේ? නොගැලපෙන කෙනෙකුට ජීවිතේ දෙන්න වෙනවා. ඉතින් ඒ හින්දා ආශ්‍රයක් බැඳීමක් හදාගත්තාම අත්තරින්න පුළුවන් මට්ටමට ආශ්‍රය කරන්න. අපි ධර්මාසනයෙන් හැමදාම ගොඩනගපු මතවාදයක් තමයි, විවාහයක් ස්ථිර වෙලා යෝජනා සම්මත වුණත් පිරිමි ළමයි ගෑනු ළමයාගේ ගෙදරට ගෙන්නන්න එපා. මොකද ගැළපෙන්නේ නැහැ කියලා හිතලා වෙන් වුණාට පස්සේ අහල පහල මිනිස්සු කියන්නේ ඒ කාලෙත් කොල්ලෙක් ආවා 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 හැමදාම ආවා දැන් ඉන්නේ. ඊට පස්සේ ඔබගෙන ගම්මු කියන්නේ ඔවුන්ගේ හැටි එහෙම තමයි. කොල්ලෙක් අල්ලගෙන සේරම හූරගෙන කාලා ඔවුන්ගේ කඳ බැඳගෙන උණුත් වෙනවා, සේරම කාලා කාලා අතාරිනවා. බලන්න අම්මටත් හරි නෑ, තාත්තටත් හරි නෑ, ඔබටත් හරි නෑ. ඒ නිසා එහෙම එපා, එහෙම කරන්න එපා. ඔබ ඔබේ සීමාව ඉන්න අත්හරින්න පුළුවන් මට්ටමට ආශ්‍රය කරන්න. තාක්ෂණයේ දියුණුවේ දුරකථනයෙන් කතා කරන්න. ඔබට මූණ බලන්න ඕන නම් මූණ බලන් කතා කරන්න. ඉතින් ගෙවල් වල ගෙන්නන්න එපා. ඒ සේසතම හූරගෙන කන්න එපා. ඔබේ ස්වාධීනත්වයේ, ඔබේ ජීවිතයේ අයිතිය ඔබේ අතේ තියාගන්න. ජීවිතේ වෙන කෙනෙකුට උකස් කරන්න එපා. ඔබ අයිති ඔබට, ඔබ අයිති ඔබේ අම්මට තාත්තට. ඒ නිසා බය නැතුව තීරණ වෙනස් කරන්න පුළුවන් මට්ටමට ජීවිතේ ගත කරන්න. ඔබට ගැළපෙන්නේ නැත්නම් ඔබ ඒ බැඳීම අත්හරින්න. ඔබේ ජීවිතයේ අවසාන විග්‍රහයේදී ඔබ සතුටෙන් ඉන්න ඕන, ඔබ සැනසීමෙන් ඉන්න ඕන. මෙන්න මේ කෙනා එක්කම ඉන්න ඕන කියලා එකක් නෙමෙයි තියෙන්නේ, ඔබ සතුටෙන් ඉන්න ඕන අන්තිම මොහොතේ. ඒ නිසා ඔබේ සතුට සැනසීම රැකෙන පරිදි ඔබේ ගමන යන්න. අවසානයේ ඔබේ සතුට රැකෙනවද කියන එක පරීක්ෂා කරලා බලන්න. අත්හරින්න පුළුවන් වෙන්න ආශ්‍රය කරන්න. ගැළපෙන්නේ නැත්නම් අත්හරින්න. රස්සාව හරියන්නේ නැත්නම් අත්හරින්න. හැබැයි ඊට කලින් ඊට වඩා හොඳ රස්සාවක් හොයන්න. ඔබට ඊට වඩා හොඳ වැටුපක් කතා කරගෙන බය නැතුව අර පරණ රස්සාව අත්හරින්න. රස්සාව අතහැරලා රස්සා හොයන්න ගන්න එපා. නැත්නම් හෙට ඉඳලා දෙවුල පිටියේ බරවවිල පන්සලට අම්මලා පොලිමේ අපේ හාමුදුරුවන්ගෙන් බණ අහලා අපේ කා රස්සාව අතහැරියා. දැන් ඉතින් අපේ හාමුදුරුවම දෙන්න රස්සා කියලා. මට ඉතින් එහෙම ආවොත් මහාන කරන්න සමයි වෙන්නේ. ඒත් හොඳයි. හැබැයි ඔබ රස්සාව හරියන්නේ නැත්නම් සැලසුමක් ඇතුව රස්සාව අත්තරින්න. ඊට වඩා හොඳ රස්සාවක් හොයන්න. ඔබේ ජීවිතේ සාර්ථකත්වයේ තියෙන්නේ කොතනද? ඔබට ගැළපෙන්නේ මොකක්ද? ඔබට හරියන්නේ මොකක්ද කියලා දන්නේ ඔබ? දන්නවද සමහර ක්‍රිකට් ක්‍රීඩකයෝ ඉන්නවා දකුණු පැත්තෙන් බැට් කරලා හරියන්නේ නැහැ වගේ නම් කාලයකට පස්සේ ඒක අතහැරලා අලුතෙන්ම පටන් ගන්නවා වම් පැත්තෙන් බැට් කරන්න. පස්සේ හරියනවා. අපේ කුසල් පෙරේරා එහෙම කෙනෙක්. දැන් ඔය අගේට 6-4 පාරවල් ගහන්නේ. ජීවිතේ වෙනස් කරලා බලන්න, අත්හදා බැලීමක් කරන්න, ජීවිතේ එක්ස්පෙරිමන්ට් කරන්නම ඕන. කවුරුවත් කියන දේවල් අත්හදා බලන්න එපා. සහ කවුරුවත් එපා කිව්වයි කියලා ඔබට හරි කියලා හිතන දේ ඔබට කරන්න පුළුවන් දේ ඔබ නොකර ඉන්නත් එපා. තරුණ දුවේ පුතේ, මම ඔබට කියන්නේ ඔබ ඔබ පිළිබඳ විශ්වාස කරන්න, ඔබට පුළුවන් කියන එක විශ්වාස කරන්න. ඊට පස්සේ කවුරු මොනවා කිව්වත් ඔබ ඔබේ ගමන යන්න. මතක තියාගන්න, අපි අලුතෙන් ගමනක් යන්න පටන් ගන්නකොට, අභියෝගාත්මක ගමනක් යනකොට
සමාජය කරන්න ඉස්සරලාම නොසලකා හරින එක ගණන් ගන්න ආපෝ මෙයා කවුද එහෙම තමයි කියන්නේ එයා කවුද මාත් එක්ක හැප්පෙන්නේ එයාට පුළුවන් ද ඌව කරන්න නොසලකා හැරියට අපි සැලෙන්නේ නැහැ උන්ගේ පවුලේ කවුරුවත් ඉන්නවද ඔහොම ගොඩ ගිය කෙනෙක් ඉගෙන ගත්ත කෙනෙක් ඉන්නවද ඔය පවුලේ උන්ට පුළුවන් ද අන්න ඔබව නොසලකා හරිනව අවතක්සේරු කරනවා එච්චර ගණන් ගන්න නැතුව ඉද්දි කට කොණින් hina වෙද්දි ආහා ආසාවනේ පුළුවන් නම් කරපංකො කරලා වරෙන්කො පෙරදිලා අඬාගෙන වරෙන්කො එදාට බලමුකො කියලා මිනිස්සු කියද්දි ඔබ ඔබේ ගමන ඔබ යනවා සැලෙන්නේ නැහැ ඔබ ඇයි ඔබට ඔබව විශ්වාසයි අපි අපේ ගමන යන්න ඕන අපි අපේ ගමන නොසලී යනවා මිනිස්සු කවුරුවත් අපිව පිළිගන්නේ නැති වෙන්න පුළුවන් අපි යනවා කොච්චර අවතක්සේරු කරත් ඒ මනුස්සයාගේ ගමන දිගටම යනකොට සමාජය බලනවා මේක යනවනේ දිගටම දැන් මොකද කරන්නේ ඊට පස්සේ අපහාස කරන්න පටන් ගන්නවා ඔය යන්නේ මොකක් හරි හොර වැඩකට ඔය යන්නේ මොකක් හරි යටි අරමුණකට ඔව්යන් මොනවා හරි ලාභ ඇති ආ ඔය NGO වලින් සල්ලි එනවා ඇති එහෙම නැත්නම් ඔය මොකක් හරි කුණු ගොඩක් වහගන්න තමයි ඔය කරන්නේ ඔව්ව අසේ යට හොර ව්‍යාපාර ඇති අපි දන්නේ නැති වැරදි ඇති ඔන්න සමාජයේ කතා හදන්න පටන් ගන්නවා අපහාස කරන්න පටන් ගන්නවා චෝදනා කරන්න පටන් ගන්නවා ඒ නිന്ദා අපහාස සියල්ලම දරාගෙන ඔබ ඔබ ඔබේ ගමන යනවා මතක තබා ගන්න උඩුගම් බලා පිහිනන කෙනෙකුට ගඟට බහින්නේවත් නැතුව ගං ඉවුර ඉදගෙන කතා කියන මිනිස්සුන්ගෙන් වැඩක් නැහැ ඔබ යන්න ඕන ගඟේ උඩුගම් බලා ඒකේ අමාරුව දන්නේ ඔබ ගං ඉවුර ඉන්න අය කවුද ගණන් ගන්න මතක තියා ගන්න හඳ පායනකොට කොහොමත් සමහර නරින්ට ඌ කියන්නම හිතෙනවා ඔබේ ජීවිතේ කොච්චර නිවරදි වුණත් ඔබේ ජීවිතේ කොච්චර ලස්සන වුණත් ඒ ජීවිතේට ඌ කියන ඒ ජීවිතේට අපහාස කරන ඒ ජීවිතේට නිඳා කරන පිරිසක් මේ සමාජයේ ඉන්නවමයි ඒගොල්ලෝ ඉන්නම ඕන එහෙම නොවේ නම් බුදුබණ බොරු වෙනවා එයා ඉන්න ඕන ඔබ යන්න ඔබේ ගමන නිඳා අපහාස කරද්දි නොසලී යන කෙනාව ඊළඟට මේ සමාජය උත්සාහ කරනවා මර්ධනය කරලා වටන්න ඊට පස්සේ බොරු පැමිණිලි දානවා බොරු පෙස්සම් ගහනවා බොරු නඩු දානවා Facebook එකකින් මඩ ගහනවා ඔබේ චරිතේ නැති කරන්න හදනවා ඔබෙන් වන්දි ඉල්ලන්න පටන් ගන්නවා ඔබව වටන්නම බලනවා සමාජයම තමයි ඒගොල්ල දිනන්නමයි බලන්නේ ඔබට අපහාස කළා ඔබ සැලුන්නේ ඔබ නොසලකා හැරියා ඔබ සැලුන්නේ ඔබ යන ඔබේ ගමන දැන් මූ මෙහෙම ගියොත් අපිට තැනක් නැති වෙනවා මූ ගොඩ නැගුණොත් අපේ තැන නැති වෙනවා පරම්පරාවක් තිස්සේ අපිට සමාජය තිබිච්ච තැන නැති වෙනවා එනිසා මේක නවත්තන්න ඕනේ කියලා හිතලා ගී පැවිදි සමාජ දෙකේම ඕක තියෙනවා කොහොම හරි නවත්තන්න බලනවා කොහොම හරි මේ ගමන නවත්තන්න හදනවා දැන් මොකද සමාජය කරන්නේ මොන දේ කරලවත් බෑ එක්ස්ප්‍රස් කෝච්චියක් වගේ මේක කඩාගෙන යනවා ඔබ නවත්තන්න බෑ දැන් සමාජය මොකද කරන්නේ ඔබ දන්නවා හොඳ පිරුලක් තියෙනවා කපන්න බැරි අත මොකද්ද කපන්න බැරි අත ඉඹිනවා අන්න දැන් සමාජයේ නිඳා කරලා අපහාස කරලා නොසලකා හැරිලා ප්‍රශ්න දාලා නඩු දාලා හැම දෙයකින්ම නවත්තන්න බලලා බැරි නම් අගේ කරන්න පටන් ගන්න මොනවා වුණත් නේද අපේ ගමට ඉතින් කොච්චර ආඩම්බරයක්ද මෙහෙම කොල්ලෙක් ඉන්න එක අපේ පවුලෙන් මෙහෙම කෙනෙක් බිහි වෙච්ච එක කොච්චර ආඩම්බරයක්ද අපිට අන්න අපිට එහෙම කියන අපිට අපහාස කළ අයම අපිව අගේ කරන දවසක් එනවා ඔය කතාව උතනින් ඉවරයි ඔය කතාව උතනින් ඉවර වෙනකොට ඔබ ඔබේ කතාවත් උතනින් ඉවර කරගන්නවා අන්න ඒක තමයි ඔබට වෙන වැරද්ද නරකයි කියපු ඔබට නිඳා කරපු අයම ඔබව අගය කරනකොට ඔබ හිතනවා මීට වඩා මොනවද දිනන්නේ දැන් මං රජෙක් ඉතා දැවන්ත චරිතවලට වැරදිලා තියෙනවා ඔන්න ඔහොම හිතලා මම තමයි ලොක්කා මම තමයි රජරුව මට වඩා උඩින් කවුරුත් නැහැ හැමෝම මට ආදරෙයි හැමෝම මට කැමති එහෙම හිතන්න එපා මේ රටේ දැවැන්ත පෞරුෂයක් තිබිච්ච ප්‍රබල චරිත කඩාගෙන වැටිලා තියෙනවා ඔන්න ඔහොම හිතපු නිසා හැමෝම මට ආදරෙයි හැමෝම මට ගරු කරනවා මට උඩින් යන්න කවුරුවත් එන්නේ නැහැ දැන් ඔක්කොම හරි කියලා හිතපු නිසා ඒ නිසා අපි ඔබට කියන්නේ කෙනෙක් නිඳා අපහාස කරනකොට ඔබ දුක් වෙනවට බය වෙනවට වඩා බය වෙන්න ඕන ඔබ අවධානයෙන් බලන්න ඕන සැලකිලිමත් වෙන්න ඕන කෙනෙක් ඕනට වඩා ඔබව අගය කරනකොට ඒක හරි භයානකයි ආයි තින් සුපිරි එහෙම කියනකොට ඔබ හිතනව අන්න හරි මම සාර්ථකයි මම දැන් ගොඩ
ආයතන හැමෝම වාගේ කරනවා. එනම් මම මේ විදිහටම මේ වැඩ ටික කරන් යනවා. අභියෝගයක් නැති වුණ තැන ගමන හරි හිමින්. ගමනේ අඩුපාඩු සහිතයි. ගමන ලස්සන වෙන්න නම් අභියෝග තියෙන්න ඕනේ. ඒ නිසා භයානකම ශබ්ද නිශ්ශබ්ද කියන එක මතක තියාගන්න. ඔබට කිසිම අභියෝගයක් එන්නේ නැත්තම්, කිසිදු වරදක් පෙන්වන්න කෙනෙක් නැත්තම්, ඒකම තමයි ඔබේ වැරදීමට හේතුව වෙන්නේ. ඒ නිසා මිනිස්සු ඕනවට වඩා ඔබ වගේ කරද්දි ඔබ කල්පනා කරන්න පැත්තකට ඔය කියන තරම් මං හොඳයිද? ඔය කියන තරම් වටිනාකම් මා තුළ තිබෙනවද? මේ මට තියෙන ආදරයකටද මේවා කියන්නේ? නැත්තම් මාව වට්ටන්න පොඩි ගේමක්ද මෙතන යන්නේ? ඔබ හිතන්නේ හඳුනගන්න. ඔබ ඔය අගය කරන තැනත් නෙමේ ඔබේ තැන. ඔබ අත්හරින්න ඔබේ අවසාන ඉලක්කය වෙනුවෙන් ඔබ ඔය අගය කිරීම, ඔබ ඔය දිරිමත් කිරීම පවා ඒ තරමට ගණනකට නොගෙන ඔබේ ගමන යන්න. ඔබ අතරමැද්දේ හිතුවොත් එම ඔබ පොහොසත් කියලා, ඔබ අතරමැද්දේ හිතුවොත් ඔබ සාර්ථකයි කියලා. ඔබෙන් පෙනෙන්නට ඕන නියම සාර්ථකත්වය පෙනෙන්නේ නැති වෙන්නට පුළුවන්. ඒ නිසා ඔබේ ගමන හඳුන ගන්න, යා යුතු දුර හඳුන ගන්න, ඔබේ දිනුම් කණුව හඳුන ගන්න. ඔබේ ආයතනයේ දෙවනියාගෙන් අහන හොඳ නෙවෙයි ඔබේ දිනුම් කණුව. ඔබ එතන නතර වෙන්න එපා. ඔබ තුන්වෙනියාගේ තැන නතර වෙන්න එපා. ඔබ එවැනි ආයතනයක හිමිකරුවෙක්ගේ තැනට යනකන් යන්න. ඒ නිසා අවසාන ඉලක්කය තෙක් අත්හැරිය යුතු දේ අත්හරින්න. අපි කොච්චර ඔබට නොගැලපෙන දේ අත්හරින්න කියලා කිව්වත් ප්‍රායෝගිකව අත්හැරගන්න බැරි ප්‍රශ්නයක් මිනිස්සුන්ට තියෙනවා. ඒකට හේතුව මිනිස්සු තරහ වෙයි කියලා. හුඟක් වෙලාවට අපි අවුරුදු ගානක් තිස්සේ බේත් ගත්තේ ඔය ඩොක්ටර්ගෙන්. මේ සැරේ ගත්ත සනීපයන් නැවෙන්න පිට යන්න බෑනේ, ඒ ඩොක්ටර් ගාවටම යනවා. ඇයි යන්නේ එහෙම? අපි අවුරුදු ගානක් තිස්සේ මේ අපේ පවුලේම නෑදෑය වෙන ගුරුවරයෙක්, ඉතින් ඒ ටීචර් කෙනෙක් යාව ගෙනල්ලා උගන්නනවා. ළමයට තාම ඉංග්‍රීසි බෑ, ඒ උනාට පවුලේ කෙනෙක් නෑනේ, ඉතින් වෙන ටීචර් කෙනෙක් ගාවට යවන්නේ. එහෙම කියන්නේ නැද්ද ගෙවල් වල? අරයා ගාවටම යවනවා. යාළුවෝ ඔක්කොම යනවා. ඉතින් මාත් නොගිහින් බෑනේ, ඒක අන්දන්න මන් දන්නවා හරියන්නේ නැහැ කියලා. ඒ උනාට ඔක්කොමලා යනවනේ. ඔක්කොමලා යන හින්දා මාත් යනවා. ඇයි එහෙම? ඔබට ගැළපෙන්නේ නැත්තම්, හරියන්නේ නැත්තම්, ප්‍රතිඵල නැත්තම් වෙනස් කරන්න, වෙනස් කරලා බලන්න. සිද්ධාර්ථ බෝධිසත්වයන් වහන්සේගෙන් ගන්න උදාහරණ. උන්වහන්සේ මේතුවේ නැහැ අවසාන ප්‍රතිඵලය කොච්චර සුන්දරද, කොච්චර පරම ශ්‍රේෂ්ඨද. ඒ තැනට යන්න නම් නොගැලපෙන දෙයින් අයින් වෙන්න ඕන. මම ඔබට ඒ සඳහා ධෛර්යය දෙනවා. ඔබ ඒක කරන්න. අද දවසේ ධර්මදේශනාවේදී ඔබට යම් මානයක් පෙන්වන්න අපිට පුළුවන්. නමුත් මේ කියන සංකල්පය ඔබේ ජීවිතයට දාලා කිරලා මැනලා ඔබේ ජීවිතෙන් ගලවලා අයින් කරන්න ඕන මොනවද? ඔබ ගැලවිලා අයින් වෙන්න ඕන මොනවැන්ද කියන එක ඔබ තීරණය කරන්න. ඒක දන්නේ ඔබ. මොකද ඔබයි ඒ සම්බන්ධතාවල හිරවෙලා දුක් විඳින්නේ. ඒ නිසා අද රැ කල්පනා කරන්න. ඔබේ ජීවිතයේ සතුටට බාධා කරන, සැනසීමට බාධා කරන, ඔබේ දියුණුවට බාධා කරන, ඔබේ අධ්‍යාපනයට බාධා කරන, ඔබ හිර වෙලා තියෙන තැන් මොනවද? ඔබව හිර කරන් ඉන්න අය කවුද? හදන්න ලයිස්තුවක්, එකින් එක සලකුණු කරන්න, හෙට උදේ ඉඳලා ඒවා ජීවිතෙන් ගලවන්න පටන් ගන්න. ඔබ ඒවෙන් ඔබේ ජීවිතය ගලව ගන්න පටන් ගන්න. ඒ නිසා මතක තබා ගන්න, ඔබ ගමනක් යනකොට, ඇවිදිනකොට ඔබට ඉදිරි පියවරක් දිනාගත යුතු නම් ඔබ පසුපස තැබූ පියවර අත්හරින්නම ඕන. පසුපස පියවරත් රැකගෙන ඔබට ඉදිරි පියවරක් දිනා ගන්න බැරි වෙන්න පුළුවන්. ඒ නිසා ඉදිරියක් ඕනේ නම් අතීතය අත්හරින්න, ඔබ බැඳිලා හිර වෙලා ඉන්න නරක දේවල් වලින් අයින් වෙන්න. ඔබ හිතන්න මේ තාක් ඔබේ හිර වෙලා හිටපු දේවල් වලින් ඔබේ ජීවිතයට ලැබුණු දේට වඩා ඔබට අහිමි වී ගිය දේ වැඩි, ඔබට නොලැබුණු දේ වැඩි. ඔබට දැන් ඒක තේරෙනවා. ඇත්තනේ, ඇත්තනේද දුවේ, ඇත්තනේ පුතේ, අම්මා තාත්තට ඒක තේරෙනව නේද? මේ හාමුදුරුවෝ කියපු දේ ඇත්ත නේද? ඔබේ ජීවිතයට බොහෝ දේ අහිමි වුණා, බොහෝ දේ නොලැබී ගියා. දැන්වත් ඔය ඔබ හිර වෙලා ඉන්න මල පුඩුවෙන් මිදෙන්න ඔබ ඒ හිතට යහය ගන්න. එයින් මිදිලා ඔබේ ජීවිතේ දියුණුවක් හොයාගෙන යන්න. ඒ සඳහායි අද දවසේ සිරසෙෆ්ම් ගුවන් විදුලියේ අඟහරුවාද ධර්මාසනයෙන් අපි ඔබට අනුශාසනා කළේ. ඔබට තෙරුවන සරණයි. ආකාසට්ටාච බුම්මට්ටා දේවානාගා මහිද්దికා
පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සාසනං ආකාශට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං ආකාශට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති සිරස FM ධර්මාසනය ඔබේ ජීවිතය යහපත් කරගන්නට වෙනස් කරගන්නට සතියේ දින පහේම ධර්මාසනයෙන් බුදුබණ අහන්න වැඩම කොට වදාළ දෙව්ලපිටිය බරවාවිල ශ්‍රී අභිනව රාමාධිපති පූජ්‍යපාද හෙණ්ඩුවාවේ ධම්මදීප ස්වාමීන්ද්‍රයාණන් වහන්සේට ප්‍රායෝගිකව බුදුබණ ඔබේ ජීවිතයට ගලපන්නට තව තවත් නිදුක් නිරෝගී සුව ලැබේවා. ලබන බ්‍රහස්පතින්දා ධර්මාසනයේට වැඩම කරන්නේ පූජ්‍යපාද පිටිගල ධම්ම විනීත ස්වාමීන්ද්‍රයාණන් වහන්සේයි. හෙටත් අලුයම 3 සිට 6 දක්වා පිනිබර යාමය ශ්‍රවණය කරන්න. ඔබ හැමට තෙරුවන් සරණයි.